අපි JavaScript ලියද්දී variables ගොඩක් use කරනවා. එතකොට මේ variables අපි හරිය විදිහට use කරන්නේ ඒවල වෙනස්කම් මොනවද? හැමදේම අපි මේ වීඩියෝ එකෙන් කතා කරනවා. එහෙනම් තප්පරයක්වත් මිස් කරන්න එපා. වීඩියෝ එක අන්තිම වෙනකම්ම බලන්න. අයිබෝන් මගේ ෆ්‍රන්ට් එන්ඩ් යාළුවෝ හැමෝටම ඔබ මේ එකතු වෙලා සිටින්නේ MCodes Frontend YouTube channel එකට. channel එකට අලුත් නම් subscribe කරලා MCodes family එකට එකතු වෙන්න. හරි. අද අපි කතා කරන්න යන්නේ var, let සහ const කියන variables අපි declare කරන ක්‍රම තුන ගැන. මොනවද ඒකේ තියෙන වෙනස්කම්? ඒක හරි විදිහට use කරන්නේ කොහොමද? මේ හැමදේම. එහෙනම් අපි කෙලින්ම යමු demo එකට. right. මම මෙතන HTML page එකක් හදලා තියෙනවා. ඒකේ script කියලා external JS එකක් call කරලා තියෙනවා. එහෙනම් මම කෙලින්ම යනවා script.js එකට. right. මම මුලින්ම කතා කරන්න var කියන keyword එක ගැන. var අපි variable එක create කරමු. එහෙනම් var පාවිච්චි කරලා var color කියලා මම equal red කියලා දාන්න. හරිද? red කියලා දානවා. save කරනවා. මම ලියනවා මේකට console log එකක්. ඒකට color කියලා මම ගන්නවා. මම color කියලා දාපු ගාම ඕගොල්ලන්ට මෙතන පේනවා red කියලා මට මේක පෙන්නනවා console එකේ. හරි. ඒකේ ප්‍රශ්නයක් නැහැ. මම මෙතන පොඩි line breaks ටිකක් දාලා මම ඊළඟට එකක් ලියන්නම්. ඒ color කියලාම variable name එකක් දාන්නම්. මම මෙහෙම blue කියලා දාපු ගාම ඒක overwrite වුණා. හරිද? red කියලා තිබ්බ color value එක blue කියලා මම මේම ආයේ redeclare කරනවා කියන එක තමයි මේකේ තේරුම. redeclare කරනවා කියන්නේ ආයේ var කියලා ලියනවා. හරිද? එතකොට මේ value එක update වුණා red කියලා ඉඳන් red ඉඳන් blue වලට update වුණා. හරි. දැන් ඊළඟට මම ලියනවා function එකක්. ඒකට මම දාන්නම් get color වගේ එකක් ලියන්නම්කෝ. get color. හරි. මම get color එක ඇතුළටත් මම දානවා var color කියලා. හරිද? දැන් මම color කියන එකම variable name එක තමයි මේ use කරන්න යන්නේ. හරි. මෙතන මම console.log එකක් දානවා color කියලා. හරිද? right. ඊට පස්සේ මම මේක run කරා කියලා මේක run වෙන්නේ නැහැ. මොකද මම මේ function එක call කරේ නැහැ. මේ function එක මෙතන call කරන්න. හරිද? දැන් call කරපුවම මොකද වුනේ? මුලින්ම මේ function එකනේ run වෙන්නේ. එතකොට ඒක green වුණා. I ලිව්වොත් var color equals yellow කියලා මොකද වෙන්නේ? yellow blue. හරිද? ඒ කියන්නේ මෙතන මේ ලියන එකේ තේරුම තමයි global scope. ඒක තමයි global scope කියන්නේ. function scope කියන්නේ function එකක් ඇතුලේ ලියන එකට. හරිද? එතකොට global scope එකේ ලියන values මෙන්න මේ function එකේ ඇතුලේ තියෙන ඒවාට ගන්නෙ නැහැ. දැන් මම මේ දෙන්නව කමෙන්ට් කරොත්. හරිද? මම මෙයාව කමෙන්ට් කරනවා. කමෙන්ට් කරන්නේ ස්ලෑෂ් දෙකක් දානවා. හරිද? මම මේක රන් කරාම මේ color කියන එක දන්නේ නැහැ කියනවා. ඇයි ඒ? මෙයා ඉන්නේ function එකක් ඇතුලේ. එතකොට මෙයා දකින්නේ නැහැ මෙයා කවුද කියලා. හැබැයි මේ console log එක එයා දකිනවා. මොකද එයා ඉන්නේ function එකක් ඇතුලේ. එතකොට එයා function scope කියන්නේ ඒකට. global scope කියන්නේ function එකකින් එළියේ. function එකක් ඇතුලේ නෙමෙයි එළියේ. එතකොට තමයි var කියන එක වැඩ කරනවා global scope එකේ. එහෙම නැත්නම් function scope එකක් ඇතුලේ. ඒක නිසා තමයි මට මෙතන console log එක error එකක් දෙන්නේ line number 10 කියලා මෙතන තියෙන්නේ. ඒ නිසයි. හරි. දැන් ඊළඟට මම කතා කරන්න යන්නේ let කියන keyword එක ගැන. හරි. මම දැන් මෙතන ලියනවා let කියලා. හරිද? මම run කරනවා. දැන් මට කියනවා line number 2 එකේ දැන් මේ error එක හොඳට බලන්න. හොඳට කියවන්න. color කියලා තමයි error එක දුන්නේ. ඒ වගේම බලන්න මොන line number එකේද මේ color කියන ප්‍රශ්නේ ආවේ කියලා. line number 2 හරිද? line number 2 එකේ line number 1 එකේ නෙමෙයි issue එක තියෙන්නේ. line number 2 එකේ issue එක තියෙන්නේ. දැන් මොකක්ද එයා කියන්නේ? declare කරලා තියෙනවා. ඒ කියන්නේ var කියලා මම ඒ color name එකම අපහු use කරලා තියෙනවා කියලා. එහෙනම් එහෙම අපිට කරන්න බෑ. let කියලා මම variable එක ගෙනල්ලා තියෙනවා නම් ඒක ආපහු කොහෙවත් call කරන්න බෑ. මට කරන්න පුළුවන් එකම දේ තමයි මෙන්න මේ වගේ var ලියන්න නැතුව නිකන් value එක update කිරීමක් විතරයි අපිට කරන්න පුළුවන්. let කියලා එකම name එක ගේන්න බෑ. හරිද? ඒක තමයි ඒකේ තේරුම. let කියලාත් බෑ var කියලාත් බෑ. මොකද මුලින්ම let කියලා මම මුලින්ම declare කරානේ.
variable name එකක් දාලා දැන් එයාව ආයෙ අඳුන්වන්න දෙන්න ඕනේ නැහැ මට කරන්න පුළුවන් එකම දේ තමයි value එක update කිරීමක් පමණයි. හරි දැන් අපි යමු මෙන්න මේ ෆන්ක්ෂන් එකට. මේ ෆන්ක්ෂන් එකේ තියෙන වා කියලානේ. මම මේකට let කියලා දානවා. let කියලා දාපු ගාම error එකක් දෙනවා. මොකද්ද මේ කියන්නේ error එකේ? Color has already been declared කියලා. line number 6 line number 6 line number 6 එකේ තමයි error එක දෙන්නේ. දැන් මම ඇත්තටම expect කරන්න ඕනේ line number 5 එකේ error එකක් දෙන්න ඕනනේ කියලානේ. ඇයි එහෙම දුන්නේ නැත්තේ? ඒකට හේතුව තමයි දැන් මෙතනදී let color කියන මේ line number 1 එකේ දාපු එකේ line number 2 එකේ ආපහු declare කරන්න දුන්නේ නැහැ. ඒ කියන්නේ එයාව අපි declare කරේ initially කොහෙද? මෙන්න මේ එළියේ globally අපි ආව හැදුවේ. එතකොට මෙයා මේ let color කියලා අපි හදන්නේ කාගේ ඇතුළේද? මෙන්න මේ ෆන්ක්ෂන් එකේ මේකට අපි කියනවා බ්ලොක් එකක් ඇතුළේ කියලා. එතකොට මේ බ්ලොක් එකක් ඇතුළේ මට කිසිම ප්‍රශ්නයක් නැහැ. let කියලා ආයිත් ඒ color ඒ name එකෙන් අපිට use කරන්න පුළුවන්. අපිට එතනදී issue එකක් එනවා නම් එන්නේ අපි ආපහු මේක redeclare කරන්න යනවා නම් වා කියලා හෝ එහෙම නැත්නම් let කියලා. එතකොට තමයි ඒ ප්‍රශ්නේ වෙන්නේ. ඒක නිසා අපිට එහෙම කරන්න දෙන්නේ නැහැ. අපිට කරන්න පුළුවන් එකම දේ value එකක් assign කරන්න විතරයි. එතකොට ඔයගොල්ලන්ට තේරෙනවා නේද? ඒ value එක ආපහු අර ඉස්සෙල්ලා errors අයින් නැතුව ලස්සන්ට එනවා. yellow blue කියලා. yellow ආවේ කොහොමද? මේ color එක green ඒක update වුණා yellow එකට. එතකොට console log කරා ඒ color value එක. ඊට පස්සේ මෙතන console.log එකේ මොකක්ද උනේ? red එක blue එකට update වුණා color කියලා ගත්තා. දැන් අපි use කරේ මොනවද? let කියලා. හරි. ඊටු එක මොකද්ද? const. const කියන එක කොහොමද වැඩ කරන්නේ? මම මුලින්ම මේක ඔක්කොම cut කරන්න. හරිද? මම ආයි මේක ගේන්නම්. const කියන එක කොහොමද වැඩ කරන්නේ? හරි. අපි ලියමු variable name එක const username කියලා දාමුකෝ. username. හරි. මෙහෙම දාලා equal මම ඩබල් කෝට්ස් ඇතුලේ දාන්න MCodes කියලා. හරිද? මේක කිසි ප්‍රශ්නයක් නැහැ. error එකක් නැහැ. මම මේක console.log කියලා දාන්න. මොකද්ද username මම මේ copy කරලා මෙතන දාන්නම්. run කරනවා MCodes කියලා පෙන්නනවා. හරි කිසි ප්‍රශ්නයක් නැහැ. දැන් හිතන්න මම මේ value එක update කරන්න යනවා. නෑ. අපි හිතුව මේකම ආයෙ copy paste කරනවා කියලා. copy paste කරලා මට මෙතනට දැන් බලන්න අන්ඩර්ලයින් වුණා. හරි මම මේක 1 කියලා දාන්නම්කෝ. front end කියලා ලියන්න. front end. මොකද්ද කියන්නේ? username has already been declared කියලා. හරි. මම declare කරා කියනවනේ. මම මේක මකන්න. මම මේක save කරන්න. එතකොට ආපහු තෙර එකක් දෙනවා. මොකද්ද? assignment to constant variable line number 2. ඒ කියන්නේ මොකද්ද? const කිව්වොත් එකම වෙනස. දැන් මම මේක let කිව්වොත් ඒක වුණා වැඩි. එතකොට මේක වෙනස් වෙන්නේ const එකයි let එකයි එකම දේ මට const කියලා අපි variable name එකක් ගෙනාවොත් ඒක මට මෙහෙම update කරන්න දෙන්නේ නැහැ. ඒක constant. constant කියන value එක කියන්නේ නියතයක්. ඒ නියතය ආපහු වෙනස් කරන්න බෑ. නියතයක් කියන්නේ ඒක හැමතිස්සෙම සදාකාලිකයි. එතකොට ඒක මම කොහොමද වෙනස් කරන්නේ? ඒක නිසා තමයි const කියලා කිව්වොත් ඒක මට value එක change කරන්න දෙන්නේ නැහැ. හරිද? ඒක තමයි ඒකේ තේරුම. හරි. දැන් අපි තව දෙයක් බලමු. මේක අපි මකමු. මේක අපි මකලා අපි මෙන්න මේ ඉනිෂියලයිස් එකත් මකමුකෝ. මෙන්න මෙයාවත් මකනවා. මම දැන් සේව් කරනවා. සේව් කරපුවාම රන් කරපුවාම මට මොකක්ද දෙන්නේ ඒක? missing initializer in const declaration line number 1. මොකද ඉනිෂියලයිස් වෙලා නැහැ. අනිවාර්යයෙන්ම const එකක් නම් ඉනිෂියලයිස් වෙන්න ඕනේ. දැන් අපි කතා කරන්නේ let keyword එක. දැන් අපි let දැම්මොත් මොකද වෙන්නේ? error එකක් නැහැ. ඒ වගේම වා කියලා පාවිච්චි කරොත් ඒකේ error එකකුත් නැහැ. එකම දේ const කියලා කිව්වොත් නියතයක්නේ. අනිවාර්යයෙන්ම නියතයක් නම් මොකක්ද නියතය? මොකක්ද අගය? MCodes එන්න එක දැම්මා. දැක්කද? error එකක් නැහැ. ඒක හොඳට මතක තියාගන්න. const variable එකක් ගේනවා නම් අනිවාර්යයෙන්ම value එකක් assign කරන්නම ඕනේ. හරි. දැන් මම මේ විදියටම අර ඉස්සලා ලියපු color එක ගන්න. මම මෙතනින් මෙයාව මකන්න. එයා වැඩක් නැහැනේ. හරි. දැන් මම run කරනවා. හරි. මෙතනට මම දාන්නම් ඒ වගේම const කියලා අර username එකම මෙතනටත් දාන්න. හරිද? ආපහු මෙතනටත් දාන්න. දැන් function එකක් ඇතුලේ දැන් මේ ආපහු මට error එකක් දෙනවා. කොහෙද? line number 5. line number 5 එකේ කියන්නේ මොකද්ද?
ආපහු එහෙම සයින් කරන්න බෑ කියලා කියන්නේ const කියලා කිව්වොත් මට බෑ ආපහු ඒක මට මේ ෆන්ක්ෂන් එකක් ඇතුළේවත් එළියේවත් අපිට එහෙම රීඩික්ලෙයාර් කරන්න බෑ. නමුත් let කිව්වනම් පුළුවන්. හරිද? දැන් මම එහෙම let කිව්වනම් කිසි ප්‍රශ්නයක් නැහැ. color කියන එකනේ. මෙතන console log එක දැම්මේ නැහැ. හරි. දැන් මම let කිව්වනම් හරි. මම මෙතන const කියලා දැම්මනම් මොකද වෙන්නේ? මට ඒක constant variable එකට ආපහු add කරන්න බෑ කියනවා. right. දැන් ඕගලන්ට තේරෙනවා const එකේ මේකේ තියෙන වෙනස. දැන් තව දෙයක් තියෙනවා. const කියන value එකක් අපිට වෙනස් කරන්නම බැරිද? වෙනස් කරන්න පුළුවන් අවස්ථාවල් තියෙනවද? හරි. ප්‍රශ්න දෙකට උත්තරම දෙන්න. const කියන එකට value එක වෙනස් කරන්න පුළුවන්. හැබැයි අවස්ථාවල් දෙකක් තියෙනවා අපිට const කියන variable වෙනස් කරන්න පුළුවන්. ඒ අවස්ථාවල් දෙක තමයි එකක් arrays විදියට හැදුවොත් එහෙම නැත්නම් objects විදියට හැදුවොත්. මම ඔක්කොම කියලා දෙන්න. හරි. හිතන්න මට තියෙනවා මේ වගේ එකක්. මම මේ ඔක්කොම ටික මකන්නම්. const username කියලා ලියන්නම් equal මෙන්න මෙහෙම දෙන්න. name MCodes කියලා දානවා. හරිද? මේක const. හරිද? මම username dot name හරිද? ඒක මම වෙනස් කරනවා capital දාලා MCodes frontend කියලා ලියනවා. දැන් මේක මම console log උත් කරන්න. username ගේ name එක MCodes frontend. දැක්කද? දැන් මම මේක කමෙන්ට් කරන්න. කමෙන්ට් කරාම මට පෙන්වුවේ කාවද? username ගේ මෙන්න name එක. මම දැන් මේක change කරා මොනවටද? MCodes frontend විදියට. මොකද්ද මේ variable එක? මේක මොකද්ද මේක? const type එකක්, keyword එක. ඒතර මට පුළුවන් const කියලා තිබ්බොත් ඒක වෙනස් කරන්න. හැබැයි එයා object එකක් නං. මට බෑ මෙන්න මෙහෙම වැඩක් කරන්න. මොකක්ද දන්නවද? මේ විදිහටම දාලා මේක වෙනුවට මට MCodes frontend කියලා මම මේක කමෙන්ට් කරන්න. මට එහෙම බෑ. ඒ line number 5 එකේ error එක තියෙනවායි කියනවා. ඒකම ආපහු රීඩික්ලෙයාර් කරන්න බෑ. මේ විදිහටම object එකම ආයි copy එකක් දාලා කරන්න බෑ. මට කරන්න පුළුවන් එකම දේ තමයි මෙන්න මේ විදිහ. එයාගේ property එක අරගෙන change කරන එක. අන්න ඒ විදිහට. අනිත් එක දෙවෙනි එක const එකක් කරන්න පුළුවන්. ඒ තමයි array එකක් විදිහට. array එකක මම දානවා මම මේක මකන්න. මම මේ array එකේ දැම්මයි කියමුකෝ MCodes කියලා. හරිද? මම username කියන array එකේ 0th element එක මම වෙනස් කරනවා MCodes frontend. හරිද? දැන් username ගේ පළවෙනි එක්කෙනාව පෙන්වන්න කියනවා. username එක පෙන්වනවා updated වෙච්ච value එක. හරිද? මම මෙයාව comment කරොත් ඔයගලන්ට පේන්නේ MCodes විතරයි. දැන් මොකද්ද මේ කරේ? username එක. දැන් ඒ වගේම මට පුළුවන් array එකට add කරන්න. කොහොමද array එකට add කරන්නේ? push කියලා මම දානවා frontend කියලා. හරිද? දැන් push කරා මම first එක ගමුකෝ. frontend. array එකට මම දැම්මා දෙවෙනි element එක විදිහට ඒක පෙන්නනවා. මම username එක විතර මම මේ username සම්පූර්ණ array object එකම මම මේ write කරනවා මේ විදිහට username ඔන්න දෙන්නෙක් ඉන්නවා. පළවෙනි එකේනා MCodes, දෙවෙනි එකේනා frontend. මේ මොකද්ද මේක? type එක const type එකක්. ඒ කියන්නේ අපිට const type තියෙන ඒවල change කරන්න පුළුවන් එකම අවස්ථාවල් දෙක තමයි array එකක් විදිහටයි object එකක් විදිහටයි. එහෙනම් දැන් ඕගොල්ලන්ට තේරුම් යන්න ඇති var කියන එකත් let කියන එකත් const කියන එකෙත් වෙන වෙනම මොනවද ඒකේ තියෙන දේවල් කියලා. හරි. එහෙනම් අදට එච්චරයි. එහෙනම් වීඩියෝ එක හොඳයි නම් like එකක් දාන්න, channel එකට subscribe එකක් දාන්න, comment එකක් දාන්න. මේ ගැන ඕනම දෙයක් මම අනිවාර්යයෙන්ම ඔයගලගේ වලට reply කරනවා. එහෙනම් ඊළඟ වීඩියෝ එක හම්බ වෙනකන් හැම දිනකටම ජය වේවා. cheers අපි ගියා.